ඊළඟ ලෙඩා එන්නකෝ. සුබ දවසක් ડોක්ටර්. සුබ දවසක්. මොකද මේ උගුරත් අල්ලගෙන? ඊයේ රෑ ඉඳන්ම ડોක්ටර් මට හොඳටම කෙස් උගුරත් රිදෙනවා දැන් හොඳටම අමාරුයි ડોක්ටර්. ඔයාට හෙම්බිරිස්සාව ඔළුව කැක්කුමක් තියෙනවද? ඔව් ડોක්ටර් ඊයේ රෑ ඉඳන් මට ඔළුව කැක්කුමකුත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ડોක්ටර් මට හෙම්බිරිස්සාව ගතියකුත් තියෙනවා. ඔයාට මේ කැස්ස හෙම්බිරිස්සාව ඔළුව කැක්කුම හැදිලා තියෙන දූවිල්ලෙන්නේ. ඔව් ડોක්ටර් මම දූවිල්ල සෙල්ලම් කරා ડોක්ටර්. මට මාසෙකක් තාන්න මතකුණා ડોක්ටර්. ඒකනේ කියන්නේ. ඔයා වැරදි වැඩක් නේ කරලා තියෙන්නේ. අනේ ડોක්ටර් මන් දන්නේ නැහැ. මේ දූවිල්ල ලෙඩ හැදෙනවා කියලා. දූවිල්ල ගිහිල්ලා ආවම හොඳට අතපය හොදන්න ඕනේ. නැත්තම් ඔයා ලෙඩ වෙනවනේ. අනේ ડોක්ටර් මට බෙහෙත් ටිකක් බිව්වම අඩු වෙයි නේ ડોක්ටර්. මං ඔයාට බෙහෙත් ටිකක් දෙන්නම්කෝ. එතකොට ඔක හරියයි. හා ડોක්ටර්. මොකද්ද වගේ නම? ලිටිනි. වයස? අවුරුදු 6. මේ බෙහෙත් ටික නියමිත වෙලාවටම බොන්න ඕනේ. හොඳද? හා ડોක්ටර්. මට අමතකුණානේ. ඔය හැම වෙලේම දූවිල්ල ගැස්සෙන කෙනෙක් නම් මාස් එකක් දාන්න අමතක කරන්න එපා. හා ડોක්ටර්.